ආයිබෝවන් සුබ දවසක් එල්ලෙන්නේ ආයතනයේ මගින් ගෙනෙන binary.com platform එක යටතේ කොහොමද ට්‍රේඩ් කරලා ආදායමක් උපයන්නේ කියන පාඩම් මාලා යටතේ දෙවෙනි පාඩම අද ගෙනෙන්නයි සූදානම් වෙන්නේ. මම ඊට කලින් මූලිකව මුල සිට සරලව හැඳින්වීමක් කරපු සහ binary.com account එකක් හදාගන්න ආකාරය සරලව කියා දුන්න වීඩියෝව දාලා තියෙනවා මීට කලින්. ඒ වීඩියෝව බැලුවේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒකත් බලලම මේ වීඩියෝ එකට ප්‍රවේශ වෙනවා නම් වඩාත් හොඳයි. විශේෂයෙන්ම අලුතෙන්ම මේ ශ්‍රේෂ්ඨයට ආසාවක් දක්වන අය. හරි, ඔබ සකස් කරගත්ත මේ platform එක පිළිබඳව පැහැදිලි කර දීම තමයි මේ ලෙසන් එකේදී මූලික අරමුණ වෙන්නේ. ඊට කලින් මම කියන්න කැමැතියි LNE ඉන්ස්ටිටියුට් වෙතින් අධ්‍යාපනික පාඩම් මාලා වගේම අන්තර්ජාලයෙන් මුදල් උපයන්නේ කොහොමද කියන එක පිළිබඳව ඇතුළත් කරන පාඩම් මාලා මෙතන සිට ඉදිරියටම ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරනවා. ඉතින් ඔබ මේ channel එකට තාම ආධුනිකයෙක් නම් මේ channel එකට subscribe කරලා ඊට පස්සේ bell icon එක all කරලා තියාගන්න. අලුතෙන්ම ලබා දෙන අධ්‍යාපනික ලෙසන් වගේම අන්තර්ජාලයෙන් මුදල් උපයන්නේ කොහොමද කියන පාඩම් මාලා ඔබට ඉදිරිපත් කරනවා. ඊට අමතරව මතක් කරන්න කැමතියි අන්තර්ජාලයෙන් උපයන මුදල් කොහොමද රුපියල් කරගන්නේ සහ අන්තර්ජාලයේ වැඩ කිරීම සඳහා කිසියම් මුදලක් ආයෝජනය කරන්නේ කොහොමද කියන එක පිළිබඳව අද ලොකු ගැටලුවක් වෙලා තියෙනවා අලුතින් මේ ශ්‍රේෂ්ඨයට ප්‍රවේශ වෙන අයට. ඉතින් ඊට හොඳම විසඳුමක් වශයෙන් අපි LNE ආයතනයේ මගින් ඔබට අවශ්‍ය කරන ට්‍රේඩ් කරන්න අවශ්‍ය කරන මුදල් අප ආයතන වෙතින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔබ උපයන මුදල් එයාඩ්‍රොප් වලින් වෙන්න පුළුවන්, ට්‍රේඩින් වලින් වෙන්න පුළුවන්, ප්‍රී උපයන මුදල් වෙන්න පුළුවන්. ඔබට ඔබේ බැංකු ගිණුමට ලබා ගැනීමේ අපහසුතාවක් තියෙනවා නම් අපේ ආයතනයට කන්ටැක්ට් කරලා නැත්නම් පැමිණිලා හෝ ඔබේ උපයපු මුදල් අපේ ගිණුම් වලට ලබා දීලා ඒ ගිණුම් වල ඒ මුදල් වල වටිනාකමට සරිලන රුපියල් එවේලේම ඔබ යටට ගන්න අවස්ථාව අපි සූදානම් කරලා තියෙනවා. හරි, එහෙමනම් අපි ලෙසන් එකට යමු. ඔබ සකස් කරගත්ත binary.com ගිණුම ඔබේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක ලබා දීලා ලොග් වුණාට පස්සේ පළමුවෙන්ම දකින්න ලැබෙන පිටුව තමයි මේ පාඩ දකින්නේ. හරි, ඒක මේ උඩින්ම තියෙනවා මේ menu bar එකේ trade portfolio profit table statement cashier resources setting කියන බටන්. ඒ වගේම බලන්න මේ පැත්තේ තියෙනවා demo account කියලා මේකේ පවතින මුදල් ප්‍රමාණය. මේ demo account කියන අපිට ප්‍රැක්ටිස් කරන්න නොමිලේ $10,000ක් දුන්න account එක. මම මේ පාඩම ඔයාලට කියා දෙන්නේ මේ demo account එක හරහා විස්තර කරලා දෙනවා. ඒකම මෙතන මේ කෙළවරේ තියෙන ඒ තලයේ මත ක්ලික් කළොත් ඔබට බලන්න පුළුවන් මේ platform එක තුල ට්‍රේඩ් කරන්න තියෙන අනිකුත් ඔප්ෂන් ටික. මේ මම තෝරාගෙන තියෙන දැන demo account එක, ඒ වගේම USD real account එක, ඒ වගේම ETH නැත්නම් Ethereum account එක, මේ USDC account එක, BTC account එක, LTC account එක, USDT account එක ආදී වශයෙන් අපිට cryptocurrency භාවිතා කරලත් මේ platform එකේ trade කරන්න පුළුවන්. මම ගොඩාක් දුරට මම නම් ප්‍රියතාවක් දක්වන්නේ BTC සමග trade කරන්න. ඒ නිසා මේ account එකේ මගේ real මුදල් තියෙන්නේ BTC account එකට අදාළව. මෙන්න මේ account එකේ තමයි තියෙන්නේ. මම ඒක ඔයාලට පස්සේ පෙන්නන්නම්. දැන් බලමු අපි ඉතාමත් සරලව මේ පිටුව භාවිතා කළ කොහොමද අපි ට්‍රේඩ් එකක් ලබා ගන්න කියලා. හරි, බලමු. මේ අවස්ථාවේ තියෙන පළවෙනි බටන් එක ට්‍රේඩ් කියන එක. ඒක මත ක්ලික් කරපුවාම අපිට යන්න පුළුවන් ට්‍රේඩින් platform එකට. මේ ස්මාර්ට් ට්‍රේඩර් කියන එක මත ක්ලික් කරපුවාම දකින්න පුළුවන් මෙන්න මේ ආකාරයට ට්‍රේඩින් පිටුව ලබා දෙනවා. හරි, එතනදී බලන්න මේ තියෙන විස්තර මොනවද කියලා. මෙන්න මෙතනදී ඔයාලා ඉස්සෙල්ලාම ආරම්භ කරනකොට දකින්න ලැබෙන්නේ ගොඩක් දුරට මේ ෆොරෙක්ස් කියන එක යටතේ
තේරිලා තියෙන මාකට් එක තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. හැබැයි අපි එතනදී එහෙම තිබුණාට මම ඔයාලට කියා දෙන්නේ ඔබ ආයෝජනය කරන මුදල මෙන් දෛනිකව 10%ක ආදායමක් උපයාගන්නේ කොහොමද කියන එක නිසා මම මෙතනදී forex trading එක වෙනුවට මෙහිම ගියාපුවාම දකින්න ලැබෙන මේ synthetic indices එක යටතේ තියෙන platform වෙළඳ පොළවල් 10ක් මෙතනදී පෙන්නනවා. මම උදාහරණයක් වශයෙන් මෙතනදී synthetic indices කියන එක යටතේ තියෙන volatility 10 index කියන වෙළඳ පොළ තෝරගන්නවා. right. ඒ වගේම මේ දෙවෙනි අවස්ථාවේදී තියෙනවා rise fall කියන එක තේරිලා. එතනදී අපි ක්ලික් කරලා බැලුවොත් මෙතනදී තියෙනවා ට්‍රේඩ් කරන්න අපිට ඔප්ෂන් කීපයක්ම ලබා දීලා. නමුත් ආරම්භක අවස්ථාවේදී මම ඔයාලට පෙන්වා දෙන්නේ මේ rise සහ fall කියන එක තෝරගත්තාම කොහොමද ට්‍රේඩ් එකක් ගන්න කියන එක පිළිබඳව. right. දැන් එhmenan මේ අවස්ථාවන් දෙක අපි තෝරගෙන ඉවරයි. synthetic indices යටතේ volatility 10 index එක up down යටතේ rise fall කියන අවස්ථාව තෝරගෙන තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන මේ තියෙන පුංචි ප්‍රස්ථාරයක්. මේ ප්‍රස්ථාරයෙන් පෙන්වන්නේ එක් මොහොතකදී වෙළඳ පොළ වෙනස් වෙන ආකාරය ගමන් කරන දිශාව තමයි මේ පෙන්වන්න කරන්නේ. ඒ මොහොතේදී වෙළඳ පොළ වටිනාකම වෙනස් වීමේ අගය මේ යට අවස්ථාවේදී පෙන්වනවා. හරි. ඒකම බලන්න මෙන්න මෙතනදී තියෙනවා start time කියලා. එතේ තියලා තියෙනවා now කියලා. ඒ වගේම මේ duration කියන්නේ අපි trade එකක් වෙනුවෙන් ගත කරන කාලය. මෙතනදී මම කියා දෙන්නේ මෙතන වැටලා තියෙනවා 5. මෙතන වැටලා නැත්තම් 5 අපි 5 type කරන්න ඕන. ඒ වගේම මෙතනදී තියෙනවා කාලය වෙනස් කරන්න. take second minute hours days වශයෙන්. මම ඔයාලට තෝරගන්න කියන්නේ මේ ticks කියන එකට. ticks කියන option එක. එහෙනම් ticks 5 එක් මොහොතකදී වෙළඳ පොලේ වටිනාකම වෙනස් වීම පස් අවස්ථාවක් යනකොට සාමාන්‍යයෙන් තප්පර 5ක් විතර යනකොට මේක සිද්ධ වෙනවා. ඒ අවස්ථාව තමයි අපි තෝරගන්නේ. එතකොට stake කියන යටතේ පෙන්වුම් කරන්නේ මේ trade එකට යොදවන මුදල $10යි. අපි මෙතනදී demo account එකේ මේ trade කරන ආකාරය setting හදා ගන්න ආකාරය කියා දෙන්නේ. මෙතන demo account එකේ තියෙනවා USD 10254. ඒකෙන් $10ක් තමයි අපි මෙතෙන්ට යොදාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේ දකුණු අත පැත්තේ තියෙනවා අපි මේ rise fall කියන එක යටතේ අපිට මේක දිනම ලබා ගන්න නම් අපි trade එක දාන මොහොතේ තියෙන මිලට වඩා වැඩි වුණොත් අපි මේ 6 කියන ඔප්ෂන් එක තෝරගත්තොත් අපිට ලැබෙනවා මේකේ දිනුම. නැත්තම් අපිට මේක වින් කරනවා ලාභයක් ලැබෙනවා. අපි $10ක් යොදවපුවාම payout එක අපිට ලැබෙනවා 19.53ක්. ඒ වගේම අපි මේ lower කියන එක යටතේ purchase දුන්නොත් ඒ පවතින මොහොතේ සිට වෙළඳ පොළ පහළට ගමන් කරොත් අපි මේකේ profit එක ලබනවා 9.53ක ප්‍රමාණයක්. හැබැයි අනිත් පැත්තට අපි trade එක දාන පැත්තෙන් විරුද්ධ අතට ගියොත් එimhe අපිට නැති වෙනවා $10ක ප්‍රමාණයක්. මේක තමයි සාමාන්‍ය ක්‍රමය. නමුත් මේක සූදුවක් වශයෙන් නෙමේ නිශ්චිතව හරියට දැනගෙන කොහොමද trade එක 100%ක්ම විශ්වාසයෙන් යුතුව ලබා ගන්න කියන එක පිළිබඳව දැනගෙනයි අපි trade කළ යුත්තේ. මේ පාඩමෙන් මම කොහොමද මේ නිශ්චිතවම trade එක ලබා ගන්න කියන ආකාරය පිළිබඳ ටෙක්නික්ස් නෙමේ කියා දෙන්න උත්සාහ කරන්නේ මේ පිටුව හරියට තේරුම් ගන්න. ඒ වගේම මම trade කරන ආකාරයේ විශේෂයෙන්ම යොදා ගන්න මූලිකම පුංචි ටෙක්නික්ස් ටිකක් තමයි මම භාවිතා කරන්නේ. ඒ තුල මෙන්න මේ තියෙන පුංචි ප්‍රස්ථාරය ඉතාමත් වැදගත්. මේ පුංචි ප්‍රස්ථාරය වගේම මම භාවිතා කරන ඊළඟ ටෙක්නික්ස් එක තමයි මෙන්න මේ තියෙන ලයින් ප්‍රස්ථාරය. මෙන්න මේ ප්‍රස්ථාර දෙක භාවිතා කරලා මේකට තව ඉන්ඩිකේටර් එකක් නැත්නම් දෙකක් දාගෙන තමයි නිශ්චිතව trade එක හඳුනාගන්නේ. ඊට අමතරව අපිට පුළුවන් මේක නිවැරදිව ප්‍රස්ථාරය හරියට පෙන්වුම් කරන අවස්ථාව මේ resources යටතේ ලබා ගන්න. මේ resource යටතේ ගියාම trading view chart එක ලබා ගත්තොත්
ඒ ට්‍රේඩින් view chart එකත් අපිට පැත්තකින් තියාගන්න පුළුවන් මේ තිරේ. හරි. බලමු එහෙනම් මේ ට්‍රේඩින් view chart එකට යනකොට සාමාන්‍යයෙන් ඒක පෙන්වන්න කරන්නේ මේ volatility index 25 කියන එකයි තේරලා තියෙන්නේ. නමුත් අපි මෙතනදී ට්‍රේඩ් එකට භාවිතා කරේ volatility index 10. එhmenan අපි මේ ට්‍රේඩින් view එක යටතේදී මෙන්න මේක අපි volatility index 10 බවට වෙනස් කරගන්න සිද්ධ වෙනවා. right. ඊට පස්සේ මෙතනදී මේ ප්‍රස්ථාරය පෙන්වන්නේ මේ කැන්ඩල් එකක් කියන්නේ එක් දවසක් තුළදී වෙළඳ පොළ වෙනස් වූ රටාව පෙන්වන්නේ මේ පැය 24 තේරිලා තියෙන නිසා. අපි ඒක වෙනස් කරගන්නවා එක විනාඩියක් තුළදී වෙළඳ පොළ වෙනස් වෙන ආකාරය පිළිබඳව හඳුනා ගන්න. හරි. එහෙමනම් දැන් බලමු ඒ විනාඩියට අනුව ලෝඩ් වෙච්ච ප්‍රස්ථාරය මෙන්න මේ ආකාරයට දැන් ක්‍රියාත්මක වෙනවා. මේ කැන්ඩල් එකකින් කියන්නේ විනාඩියක් තුළ වෙළඳ පොළ කොහාටද චලනය වුනේ කියන එක. කොළ පාට කැන්ඩල් වලින් වෙළඳ පොළ ඉහළට චලනය වීමත් රතු පාට කැන්ඩල් වලින් මේ මොහොතේදී පහළට ගමන් කිරීමත් තමයි පෙන්වන්නේ. හරි. මෙන්න මේක අපිට පුළුවන් කම්පියුටරේ භාවිතා කරන නිසා මේ ට්‍රේඩින් view එකත් අපේ බයිනරි platform එක දෙකම එකවර බලා ගන්න මේ විදිහට මම කඩලා ඒ page එක වෙනම වෙන් කරලා ගත්තා. හරි. දැන් බලමු එහෙමනම් මෙන්න මේ page එකේ තියෙන ට්‍රේඩින් platform එක මේ page එකේ තියෙන්නේ අවශ්‍ය කොහොමද ප්‍රස්ථාරයෙන් පෙන්වන්නේ වෙළඳපොළ ගමන් කරන ආකාරය. right. දැන් බලමු එහෙමනම් ওই විදිහට තියාගත්තාම අපිට පුළුවන් ප්‍රස්ථාරය තුල මේ වෙළඳපොළ ගමන් කරන්නේ කොහාටද? ඒ වගේම මෙන්න මේ පුංචි ප්‍රස්ථාරය තුලින් කොහාටද ගමන් කරන්නේ? ඊට අමතරව තියෙන මේ යට තියෙන ටික්ස් වලට අනුව ක්‍රියාත්මක කරන ප්‍රස්ථාරයක් අනුව අපිට මේ තුනම භාවිතා කරලා පුළුවන් ට්‍රේඩ් එකක් ගන්න. දැන් අපි අමතක කරමු මේ ට්‍රේඩින් view chart එක. මම ඔයාලට ට්‍රේඩ් එකක් අරගෙන පෙන්නන්නම්. මෙන්න මේ chart දෙක භාවිතා කරලා. හැබැයි මෙතනදී ඉවසීම තියෙන්න ඕන. මේ යන රටාව කොහොමද හඳුනාගන්නේ කියන එක step by step මම ඉදිරියේදී ඔයාලට කියා දෙනවා. ඒ අනුව අපි ට්‍රේඩ් එකක් ලබා ගමු. මේ ප්‍රස්ථාර තුනක් ගැන කතා කරාට ට්‍රේඩ් එකක් ගන්නකොට මේ ට්‍රේඩින් view chart එක මොහොතකට අමතක කරලා අපි මේ platform එක තුල තියෙන මේ පුංචි ප්‍රස්ථාරයත් ඒ වගේම පහළට යනකොට දකින්න ලැබෙන මෙන්න මේ ප්‍රස්ථාරයත් භාවිතා කරලා ටික් පහේ ට්‍රේඩින් එකක් ගන්න කොහොමද කියලා බලමු. හරි. විශේෂයෙන් මෙතනදී අපි දැන් setting හදාගෙන ඉවරයි. ඊට අමතරව අපි මෙතනදී ගන්නවා මෙන්න මේ ප්‍රස්ථාරය සහ choppiness index කියන ප්‍රස්ථාරය මේකට ඇතුළත් කරගන්නවා. choppiness කියන ප්‍රස්ථාරය අපි ලබා ගන්නේ මෙන්න මේ indicators යටතේ ගියාපුවාම indicators යටතේ ගිහිල්ලා search button එක click කරලා choppiness කියන එක type කරපුවාම අපිට මෙන්න මේ විදිහට තෝරා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ප්‍රස්ථාරය මෙතෙන්ට වැටෙනවා. බලන්න විශේෂයෙන් මේ choppiness කියන ප්‍රස්ථාරය ක්‍රියා කරන ආකාරය උඩ ප්‍රස්ථාරයේ ක්‍රියා කරන ආකාරයට වඩා ගොඩක් වෙනස්. ඊටමත් කෙටි කාලීනව ට්‍රේඩ් එකක් ගන්න නිසා තප්පර 5ක් වගේ ඇතුළත ට්‍රේඩ් එක ගන්න නිසා මම ඔබට කියා දෙන්නම් කොහොමද මේ ට්‍රේඩ් එක ගන්න කියලා. විශේෂයෙන්ම මෙන්න මේ choppiness index එක මධ්‍ය රේඛාවේ ඉහළට ඇවිල්ලා ඊටමත් වේගෙන් ඉහළට ගමන් කරන අවස්ථාවක් තියෙනවා නම් ට්‍රේඩ් එක පහළට ගැනීමේ chance එක තියෙනවා. නේ අවස්ථාවේ ගමන් කරා මම පහළට දැම්ම ට්‍රේඩ් එක බලමු ට්‍රේඩ් එක කොහාට ගමන් කරයිද කියලා. ඔව් දැන් තුන්වෙනි අවස්ථාව 4 පස්වෙනි අවස්ථාව වන ක්‍රියාත්මක වුණා ට්‍රේඩ් එක වින් කරා. එහෙමනම් මම ඒ ඉක්මනට ට්‍රේඩ් එක ගත්ත නිසා මම නැවතත් පැහැදිලි කරලා දෙන්නම් ඒ choppiness index එක අනුව කොහොමද ට්‍රේඩ් එකක් වින් කරන්නේ කියලා. ඔයා දකින්න ඇති මෙන්න මේ ස්ථානයේ සිට එකවරම මේ ප්‍රස්ථාරයේ ඉහළට ගමන් කරා. ඒ ඉහළට ගමන් කරනකොට තමයි මම ඉක්මනටම ට්‍රේඩ් එක ඩවුන් එකට දැම්මේ. ඒ ඩවුන් එකට ඉහළට ගමන් කරනවා ට්‍රේඩ් එක ඩවුන් එකට යනවා. නමුත් උඩ ප්‍රස්ථාරය අපිට පෙන්වන්නේ මේ පහළට ගමන් කරන එක. මේක ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන්.
නමුත් 90%කට වඩා විශ්වාසය යුතුව ට්‍රේඩ් එකක් වින් කරන්න පුළුවන් අවස්ථාවක් තමයි මම ඔයාලට මේ ඉදිරිපත් කළේ. මේ ඉන්ඩිකේටර් එක භාවිතා කරන ආකාරය පිළිබඳව ගොඩක් අය මම දැකලා නැහැ. මේ වෙනකන් කියා දෙනවා. හරි එහෙමනම් ඔබටත් අවස්ථාවක් තියෙනවා මේ ට්‍රේඩ් එක වින් කරා. එහෙමනම් වින් කරනකොට ප්‍රොෆිට් එක $9.53ක් ආවා. මෙන්න මේ විදිහට ට්‍රේඩ් 100 ගණනක් දාලා ඔය ඔයාගේ ඩිමෝ account එකේ ප්‍රැක්ටිස් කරන්න කොහොම වෙන්න. ඊට පස්සේ රියල් account එකට ගිහිල්ලා ට්‍රේඩ් කරන්න. දැන් ඔයාලා හිතනවා ඇති මම ඩිමෝ account එකේම තමයි මේ ට්‍රේඩ් කරන ආකාරය පෙන්වන්නේ මගේ account එකේ කෝ කියලා. මම ගොඩාක් දුරට මම ට්‍රේඩ් කරන්නේ මේ platform එකේ BTC භාවිතා කරලා. එහෙනම් මම BTC account එකට ගිහිල්ලා පෙන්නන්නම් මම ට්‍රේඩ් කරන coin කෝ කියලා. මෙන්න BTC account එක load වෙනවා. BTC account එකේ දැන් මට තියෙන මුදල් ප්‍රමාණය මෙතනදි පෙන්නනවා. මෙතනදි තියෙනවා BTC 700 වලින් ලක්ෂ 3යි ගාණක්. එහෙනම් මෙන්න මේක භාවිතා කළා තමයි මම ගොඩක් දුරට ට්‍රේඩ් කරන්නේ. ඉදිරි පාඩම් වලදී රියල් ට්‍රේඩ් කරන ආකාරය BTC වලින් සහ USD වලින් ට්‍රේඩ් කරන ආකාරය අපිට කියා දෙනවා. එහෙනම් අදට මම මේ වීඩියෝව නවත්තන්න පෙර ආතුව ඔබට දැනුම් දෙනවා. විශේෂයෙන්ම මේ channel එක තවත් දුරටත් ඔබ subscribe කරලා නැත්නම් නවකෙක් නම් subscribe කරලා තියාගන්න. අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට ගෙන්න ගන්න නම් bell icon එකත් all කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ පිළිබඳ අඩුපාඩු තියෙනවා නම් ඔබ යමක් ලබා ගත්තා නම් කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. තවත් අවසාන වශයෙන් මතක් කිරීමක් තියෙනවා. අන්තර්ජාලයෙන් මුදල් උපයන්න ගොඩාක් අයට ගැටලුවක් වෙලා තියෙන්නේ. ඔබ නොමිලේ උපයන මුදල් ලංකාවේ රුපියල් කරගන්නේ කොහොමද? ඒ වගේම අන්තර්ජාලයේ බයිනරි හෝ බයිනන්ස් හෝ ට්‍රේඩ් කරන්න නම් මුදල් ලබා ගන්නේ කොහොමද කියන ගැටලුව තියෙන නිසා LNA ආයතනය මගින් ඔයාලට පහසුකම් සංස්ථා දීලා තියෙනවා. ඔබ උපයන මුදල් අන්තර්ජාල මුදල් රුපියල් කරලා දෙන්නත් ඒ වගේම ඔබට ආයෝජනය කරන්න ඕන නම් USD USDT ඕනෑම ක්‍රිප්ටෝකරන්සි එකක් මිලදී ගැනීමෙන් අවස්ථාව LNA වෙතින් ලබා දීලා තියෙනවා. පැමිණිලා හෝ කන්ටැක්ට් කරගෙන කතා කරගෙන ඔයාලට ඒ ගනුදෙනු කරගන්න පුළුවන්. එහෙමනම් නැවතත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් නවතිනවා. සුබ දවසක්.